හෙලෝ සුබ දවසක් හැමෝටම. ඉතින් නැවතත් පිළිගන්නවා KD ජයකොඩ YouTube channel එකට. තාම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට බටන් එකක් තියෙනවනේ, අන්න ඒක ඔබන්න. ඉතින් ඒක එකවරක් ඔබනම් ආයෙ ඔබන්න එපා. ඒකට unsubscribe වෙනවනේ. ඒකින්ද අර එහා පැත්තේ තියෙන bell icon එක click කරලා නැත්නම් අනිවාර්යෙන් bell icon එකත් click කරලා යන්න. තව මේ වගේ ගොඩක් value additions ඔයාලට add කරගන්න පුළුවන් videos ඉස්සරහට series ගොඩක් එන්න තියෙනවා. හරි. ඉතින් ඔන්න මගේ ඒ කතන්දර ප්‍රමෝෂණ එක ඉවරයි. දැන් මම යනවා අපේ word tutorial series එකේ. නැත්නම් මේ let's make a book කියන series එකේ ඊළඟ තුන්වෙනි වීඩියෝ එකට. ඉතින් කලින් අපි සම්පූර්ණයෙන්ම paragraph කතන්දර ටික ඉවර කරගත්තා නේද ළමයි? හරි. ඒ කියන්නේ ආයේ paragraph වල ප්‍රශ්න නැහැ. හරි. එහෙම කියලා හිතමු ඈ. ඒ කියන්නේ නෑ කිව්වට නෑ නෙමේනේ. ඉතින් ගොඩක් තියෙනවා. හැබැයි දැනට නෑ. හරි. දැන් මම ඊළඟට යන්නේ ළමයි කොහොමද මේ headings ලොකු ප්‍රශ්නයක් හැමෝටම තියෙන. හරිද? මාතෘකා ටික කොහමද හදාගන්නේ? ඉතින් අපේ අක්කලා අයියලා වරද්ද ගන්න පළවෙනි පොත තමයි. හරිද? මුන් ඉන්න මේ මාතෘකා ටික දාගන්න ගිහිල්ලා. ඉතින් ගොඩක් කට්ටිය ඉගෙන ගන්නවා මොකද්ද? නම්බරින්. හරිද? මෙන්න මෙතන නම්බරින් ඉගෙන ගන්නවා. මෙන්න මේක ක්ලික් කරා කැමති නම්බර් එකක් දෙන්න. හරිද? ඔන්නම ඉගෙන ගන්නවා. ඉතින් අවක අපි බාගෙට ඉගෙන ගත්තොත් තමයි ළමයි ප්‍රශ්නේ තියෙන්නේ. නැත්තම් අවුලක් නැහැ. නැත්තම් කොහොමද ගේමක් ගහ ගන්න පුළුවන්. ප්‍රශ්නේ තියෙන්නේ මේක බාගෙට ඉගෙන ගන්නතොත් තමයි ගැටලුව තියෙන්නේ. හරි. ඉතින් ඔයගොල්ලෝ හරියට මේවා දාලා මෙන්න මේ list levels change කරගන්න වගේ ඉගෙන ගත්තා නම් හරිද? ඔයාලට ලොකු ගැටලුවක් වෙන්නේ නැහැ. හැබැයි මම දැන් මේ කියා දෙන්න යන්නේ නම්බරින් ගැන නෙමෙයි ළමයි. හරිද? මෙන්න මේ අපිට අවශ්‍ය headings නැත්නම් මේ මාතෘකා ටික කොහොමද හදාගන්නේ සහ ඒවාල ස්ටෑන්ඩඩ්ස් මොනවාද කියන එක. ඉතින් මතක තියාගන්න කිසිම මාතෘකාවක් කිසිම දෙයක් කලර් කරන්න එපා. ඒ වගේම තමයි ඇද කරන්නත් එපා. දන්නවනේ ඇද කරන්න හොඳ නැහැ කියලා. හරි. ඉතින් ඇද කරන්න එපා ඈ. ඉතින් ඇද කරන්නත් එපා. ඒ වගේම තමයි ඔය අන්ඩර්ලයින් එහෙම ගහනවා නම් ඒව ගහන්න යන්නත් එපා. ඔයාලට බෝල්ඩ් කරන්න පුළුවන් සහ අදාළ ෆොන්ට් සයිස් එක දෙන්න පුළුවන්. හරි. බලමු අපි වැඩි කතා නැතුව කොහොමද ඒක කරන්න කියලා. මුලින්ම ඔන්න මෙන්න මේ වගේ දෙයක් අපි ටයිප් කරගමු. දැන් ඕගොල්ලෝ දන්නවනේ පොඩක් බඩගින්න නැති කරවන්න යන්නේ. හරි. අපි බලමු. අපි මුලින්ම ටයිප් කරගමු ළමයි මොකද්ද? ෆුඩ්. හරිද? ඔන්න ෆුඩ් කියලා ටයිප් කරා. ෆුඩ් එක ඇතුලේ මට ඕනේ මොනවද? කොත්තු. කෑමක්. හරි. කොත්තු. ලංකාවට ආපු ගමන් සුද්ද වුණත් කියන්නේ අනිවාර්යෙන් කන්න ඕන එකම පළවෙනි කෑම මොකද්ද? කොත්තු. හරි. ඒ කොත්තුකෙත් වර්ග තියෙනවනේ ළමයි. චිකන් කොත්තු. තව තියෙනවා මොකක්ද දන්නවද? ෆිෂ් කොත්තු. ඇතිනේ කොත්තු වර්ග ඇතිනේ. හරි. ආයි ඩොල්ෆින් එහෙමත් තියෙනවා. ඕකේ. දැන් මේ කොත්තු ෆුඩ් අරව මේ ඔක්කොම දාලා. හරිද? ඔන්න තව එකක් මම ලියනවා ෆෘට්ස් කියලා. මේක නම් ඇත්තටම ඕනේ නැහැ. නමුත් ලියන්න ලිව්වා. හරි. දැන් මම ඔහම ලියලා මොකද කරන්න ළමයි? හරිද? මම මෙන්න මේ ඔක්කොම ටික සිලෙක්ට් කරලා. හරිද? ඔක්කොම ටික මේ විදිහට සිලෙක්ට් කරලා. හරිද? මෙන්න මෙතන තියෙනවා ළමයි මේ මල්ටි ලෙවල් ලිස්ට් කියලා. දැක්කද? මල්ටි ලෙවල් ලිස්ට් කියලා එකක්. අන්නේ මල්ටි ලෙවල් ලිස්ට් එක ක්ලික් කරලා මම කරන්නේ මෙන්න මෙතන මේක දාගන්න එක. හරිද? මෙතින් මෙන්න මේක ක්ලික් කරගන්න එක. ඉතින් මම ගන්නම් පොඩක් zoom කරන ෆන්ක්ෂන් එකත් මම කෝකටත් ගන්නම්. එතකොට මට අවශ්‍ය වෙලාවට zoom කරගන්න පුළුවන්. හරි. ඉතින් මම එතකොට අවුල් වෙනවද නැහනේ? ගොඩක් අවුල් වෙනවා වගේ නේ. නැද්ද? එතකොට මට විතරද පේන්නේ? නෑ zoom වෙන්නේ නැහැ sorry. හරි. කොහොම හරි. ඒකට බාධා වුණාට sorry. කොහොම හරි මෙන්න මෙතන මල්ටි ලෙවල් ලිස්ට් කෙනෙක් තෝරලා මෙන්න මෙතන මෙන්න 1 1.1 1.1.1 1.1.1.1 අන්න ඔය ටික දෙන්න. දුන්නට පස්සේ ඇත්තටම අපිට ඒ විදිහට ආවද? නැහැ. දුකයි නේද? නැහැ. දුක් වෙන්න එපා. හරි. කොහොම හරි අපිට ඒ විදිහට ආවේ නැහැ. අපිට ආවේ 1 2 3 4 5 කියලා normal numbered list එකක්. ඉතින් අපි මේක අර විදිහට හදාගන්න මොකද කරන්න ළමයි? කොත්තු කියන එක උඩ ක්ලික් කරලා ටැබ් එක ඔබනවා. ඒ කියන්නේ කොත්තු කියන K අකුරට කලින් අපි කර්සර් එක මේ විදිහට තියලා මොකද කරන්න ළමයි? ටැබ් එක කියලා කී එකක් තියෙනවනේ ටැබ්. අන්නේ ටැබ් එක ඔබනවා. ඊට පස්සේ කොත්තු යට තියෙන චිකන් කොත්තු වෙන්නේ ඒ කියන්නේ 1.1.1. අන්න C අකුරට ඉස්සරහට කර්සර් එක තියලා ටැබ් එක එකපාරක් එබුවාම 1.2 වුණා. ආයෙ පාරක් එබුවාම 1.1 වුණා. හරි. ඉතින් ළමයි ඕක ටැබ් එක ඔබලා කරන්නත් පුළුවන්. නැත්නම් ඔයගොල්ලන් මෙන්න මෙතෙන්ට ගිහිල්ලා change list level කියන එක ක්ලික් කරලා එතනින් ඔයාලට දෙන්නත් පුළුවන් හැකියාව තියෙනවා. හරි. ඒ කියන්නේ මේක නිකන් වැරදිලා ගොඩක් යහට කිව්වොත් එහෙම ඔයාලට change list level ගිහිල්ලා ඔක හදාගන්න පුළුවන්. අපි ඉස්සරහට ගියාම පිටපස්සෙන් දැනගන්න බෑනේ. හරි. ඊට පස්සේ ෆිෂ් කොත්තු කියන්නේ තර කොත්තු එකේ යටතේම තමයි. ඉතින් මම මේක නම් මේකත් ඕනනම් මම මෙහෙම හදාගන්නම්කෝ. ටැබ් එක දෙපාරක් ක්ලික් කරා. ෆෘට්ස් කියන එක ඇත්තටම වෙන්නේ ෆුඩ් එක ගානට නැත්තම් ඒක තමයි දෙවැනි මාතෘකාව. හරි.
ඉතින් දැන් ඔය විදිහට හදාගත්තේ හේතුවක් ඇතුව. ඉතින් මේ ඔයගලන්ට පැහැදිලි කරන්න ඕනේ. ඊට පස්සේ මම පෙන්නන්නම් මේක කොහොමද තප්පර දෙකකින් හදාගන්නේ කියලා. හරි. මෙන්න මේ ෆුඩ් එක නැත්නම් හිතන්නකෝ ප්‍රධාන මාතෘකාව කියලා. හරි. මේ කොත්තු අනු මාතෘකාව. මේ චිකන් කොත්තු අනු මාතෘකාව. ෆිෂ් කොත්තු ඒකත් අනු මාතෘකාවක්. මම එහෙම තමයි කියන්නේ. ඔන්න එහෙම මාතෘකා නැහැ. හැබැයි අනු කියලා මම එතකොට ඔන්න දාගත්තා. හරි. දැන් මේ මාතෘකාවක් ගත්තාම ළමයි මාතෘකාවේ ෆොන්ට් සයිස් එක මම මුලින්ම කරන්නේ මොකද්ද? අර කලින් වගේ රයිට් ක්ලික් කරලා යන්න නැහැ දැන්. හරිද? මම මුලින්ම කරන්නේ මෙන්න මෙතන දෙපාරක් ක්ලික් කරලා නැත්නම් මේ ෆුඩ් කෙනෙකුට දෙපාරක් ක්ලික් කරලා ඒක highlight කරගන්න. ඔයාලට පුළුවන් මේ විදිහට highlight කරගන්න පුළුවන්. ගැටලුවක් නැහැ. ඊට පස්සේ මම කරන්නේ මුලින්ම මෙන්න මෙතෙන්ට ගිහිල්ලා 14 කියන ෆොන්ට් සයිස් එක දෙනවා. කීයද? 14. හරිද? ඉතින් 14 තමයි අපි ප්‍රධාන මාතෘකාවල දෙන මේන් ෆොන්ට් සයිස් එක. 14 දීලා ළමයි අපි කරන්නේ මෙන්න මෙතන බෝල්ඩ් කියන එක ක්ලික් කරගන්න එක. මොකද්ද? බෝල්ඩ්. ඇයි අපි බෝල්ඩ් කරන්නේ? අකුරු ටික පොඩ්ඩක් තද කරගන්න ඕනේ හින්දා. හරි. දැන් 14 දුන්නා බෝල්ඩ් දුන්නා. එච්චරයි ඈ. තව දෙන්න පුළුවන් දෙයක් තමයි මොකද්ද? මෙන්න මෙතනට ගිහිලා 1.5 එක දෙන්නත් පුළුවන්. හරිද? ඒකත් ඉතින් දෙන්න දෙයක් නෑ ඔල්රෙඩි දීලා තියෙන. හැබැයි ඒකත් දෙන්න. හරි. ඒකත් දුන්නට පස්සේ වෙන මොකුත් ආයෙ වෙනස් කරන්න නැහැ, අන්ඩර්ලයින් කරන්න නැහැ, ඉටලික් කරන්න නැහැ, කිසිම දෙයක් මාතෘකාවට කරන්න එපා, මැතර ගන්නත් එපා. මොකද මේක එක මාතෘකාව. 1.1 අනු මාතෘකාව. හරි. ඔන්න මාතෘකාවේ කතන්දරේ හරි. දැන් ළමයි අනු මාතෘකාවත් ඒ වගේම තමයි. හරිද? අන්න ඒ වගේ සිලෙක්ට් කරා. හැබැයි ඒකේ ෆොන්ට් සයිස් එක 12ම තමයි. 14 නම් දෙන්න එපා ළමයි ඈ. ඔන්න 12 දෙන්නේ. මොකද ඒක අනු මාතෘකාවක්. හැබැයි අර පැරග්‍රාෆ් 12 වෙන මතක ඇතිනේ. ඉතින් ඒකත් එක්ක චූටි වෙනසක් තියෙන්න ඕන නිසා අපි අනිවාර්යෙන් බෝල්ඩ් කරන්න ඕනේ. හරි. පැරග්‍රාෆ් එකත් එක්ක වෙනසක් පේනවා අනිවාර්යෙන්. හරි. ඉතින් ඒකින්ද තමයි අපි බෝල්ඩ් කරේ. චුට්ටක් ඒකත් මතක තියාගන්න. හරි. ඉතින් ඒකෙත් 1.5 දීලාද කියලා වහින් බලන්න ඕනේ. හරි. දැන් ඊළඟ ෆිෂ් කොත්තුයි චිකන් කොත්තුයි මේවා අණු තමයි. අණු කියලා මේ 10 දෙන්න එපා. හරිද? 12ම තමයි දෙන්න ඕනේ. කිසි වෙනසක් නැහැ. කීයද? 12ම තමයි දෙන්න ඕනේ. 12ම තමයි දෙන්න ඕනේ. ඒ වගේම තමයි බෝල් කරන්න ඕනේ. ඒ කියන්නේ එතනින් එහාට යන සියලුම මාතෘකා අර 14 දුන්න ප්‍රධාන මාතෘකාව හැරෙන්න සියලුම මාතෘකා මොනවාද? ඒ කියන්නේ අණු මාතෘකා, අණු මාතෘකා ඔක්කොම 12 තමයි දෙන්න ඕනේ බෝල්ඩ් එකත් එක්ක. හරි. මම හිතනවා තේරෙන්නේ නැති කියලා. හරි. ඉතින් ඒ හේතුව තමයි අපිට මේ 1.1 තියෙනවනේ. හරි. ඒ ටික තියෙන හින්දා තමයි මෙන්න මේ දේ කරන්නේ. ඉතින් ඕක ගොඩක් වැදගත්. මේක අපි අනිත් එක දෙන්න හේතුව මම ඇයි කියලා මම පස්සේ කියන්නම්. හරිද? උදාහරණ පස්සේ කියන්න දෙකුත් නැහැ. අර පටුණක් කියලා ඔයගොල්ලෝ ගන්නවනේ. පටුණ තප්පර දෙකෙන් ජෙනරේට් කරගන්න පුළුවන් මේ ටික හරියට දාගෙන තිබ්බනම් ළමයි. හරිද? නැත්තම් ඉතින් 1.1 අන්න 1 ඉඳන් 6 වෙනකම් පිටු තියෙනවා. 2යි 6 ඉඳන් 7 ඉඳන් 8 වෙනකම් තියෙනවා. අයියෝ ටයිප් කරපන්කෝ ඉතින් දවස් ගානක්. හරි. ඒකින්ද එහෙම ටයිප් නොකරන්න. හරිද? මේක ඔයාට ගොඩක් වැදගත් වෙයි කියලා හිතනවා. හරි. දැන් ඔන්න ඔය විදිහට හදාගත්තට පස්සේ මට ෆෘට්ස් කියන එක ඔය විදිහටම තියාගන්නම්. හරිද? මම දැන් මොකද කරන්නේ? මාතෘකාව මෙන්න මේකේ heading 1 වලට apply කරන්නයි යන්නේ. බලන්න මම මෙතන food කියන එක select කරලා මෙතෙන්ට ගිහලා උඩට ගිය ගමන් heading 1 එක උඩට ගියා අප්පට උඩ. මොකද උනේ? මේ heading 1 එකේ තිබ්බ style එක food එකට apply වෙන්න යනවා. හරි. මට වෙන්න ඕන එකද? නැහැ. මම මේ දෙන එක, මම මේ දුන්න එක මෙන්න මෙතන heading 1 එකට apply කරන්නයි ඕනේ තමයි. හරි. එතකොට මම මොකද කරන්නේ? මෙන්න මෙතනට උඩට ගිහිල්ලා වැඩි හිතන්නේ නැහැ. වෙනස් වුණාට තමයි නිකන් hover effect එකට වෙනස් වුණා විතරක් මම select click කරේ නෑනේ. මම left click මතක තියන්න left එපා. left click කරන්නේ නැතුව මම right click හරිද කරනවා. right click කරනවා. right click කරාට පස්සේ මට එනවා context menu එකක් කියලා අපි ඔකට කියන්නේ. මෙන්න මේ context menu එකේ update heading 1 to match selection. update heading 1 to match selection. හරි. ඉතින් මෙන්න මේකෙන් කියන්නේ අපිට මෙන්න මේ තියලා තියෙන සිලෙක්ට් කරලා තියෙන හරිද? ඒරියා එක තියෙනවනේ. ඒරියා එකේ තියෙන formattings ඔක්කොම මෙන්න මේ heading 1 එකට apply වෙන්න කියලා. අන්න මම update heading 1 to match selection දුන්න ගමන් මොකද උනේ? කලින් එකේ ඒවා හැම තිබ්බේ නෑ නේද? දැන් 1.aa ඔය කතන්දරත් එක්ක ඇවිල්ලා තියෙනවා. nice. හරි. දැන් මට කිසි අවුලක් නෑ. ඕක කොහොම තියමු පොඩ්ඩක් හරි. දැන් ඊට පස්සේ අපි කරන්නේ දැන් බලන්න heading 2 තියෙන්නේ. හරි. heading 2 එහා පැත්තේ තියෙන්නේ. ඔන්න කොත්තු කියන එක heading 2 නේ 1.1. හරි. කොත්තු කියන එක select කරා. ඊට පස්සේ right click කරලා update heading 2 to match selection. nice නේද? හරිද? ඔන්න 1 තියෙනවා 1.1 තියෙනවා.
දැන් අර තිබ්බ නැති හෙඩින් ට්‍රී එකක් කොහෙද පැන්නේ? පැන්න නේද? එතකොට වර්ඩ් රෙකොග්නයිස් කරගන්නවා. හෙඩින් 2 දැම්මනම් මූ හෙඩින් 3 දායි. පොඩ්ඩක් ඉන්න මම ඒකත් හදලා දෙන්නම් කියලා ඔන්න අපිට හදලා දුන්නා. හරි. දැන් මොකද කරන්නේ? චිකන් කොත්තු එහෙම අයිති වෙන්නේ හෙඩින් 3 වලට. ඔන්න සිලෙක්ට් කරා. ඊට පස්සේ හෙඩින් 3 right click කරලා update heading 3 to match selection දුන්නා. හරි. ඉතින් මං හිතනවා මේ තුන හදාගන්න තේරෙන්නේ නැති කියලා. ඔය තුන හදාගත්තට පස්සේ ළමයි. හරිද? ඔයාට මෙන්න මේ ෆිෂ් කොත්තු එකටත් මේ හෙඩින් ට්‍රී දෙන්න පුළුවන්. දැක්කද? කිසි වෙනසක් වුණාද? නෑ. හරිද? ඒ වගේම ෆෘට්ස් එකට ඔයාට බය නැතුව ගිහිල්ලා හෙඩින් 1 දෙන්න පුළුවන්. මොකද උනේ? කිසි අවුලක් නෑ නේද? හරි. දැන් නිකන් දෙපාරක් එන්ටර් ගහන්න. හරි එන්ටර් ගහලා ඔයා නිකන් මොකක් හරි දෙයක් ටයිප් කරන්න. ටයිප් කළා. ඔයා මෙන්න මෙතන නිකන් ක්ලික් කරලා උඩ ක්ලික් කරලා හෙඩින් 1 දෙන්න. මොකද වෙන්නේ? ඔටෝමැටිකලි 3 කියලා ගන්නව නේද? නයිස්. හරි. ඔයා දැන් හිතන්න ඔයාට මෙන්න මේ ෆෘට්ස් එකයි මෙන්න මේ නිකන් ටයිප් කරපු රැන්ඩම් ටෙක්ස්ට් එකයි අතරට ඔයාට 3 ඇවිල්ලා මේකට 4 යන්න ඕනේ. මං කිව්ව එක තේරෙනවද? මේකට දැන් 3නේ. හැබැයි 3 එන්න ඕනේ මං අලුතෙන් ටයිප් කරන මෙන්න මේ A B C D කියන එකට. හරිද? 3 එන්න ඕනේ මෙන්න මේකට. හැබැයි මේක 4 වෙන්න ඕනේ. දැන් ඕක නම්බර්ස් ලිස්ට් එකකින් ඔටෝමැටිකලි වෙනවා. හැබැයි මේ නම්බර්ස් ලිස්ට් එකක් නෙමෙයි මේ කන්ටෙන්ට් ටයිප් කරන තැනක්නේ. ඉතින් මොකද කරන්නේ? මම මෙන්න මෙතන ක්ලික් කළා මෙන්න මේකේ හෙඩින් 1 සිලෙක්ට් කරනවා. දැක්කද? අන්න අපිට 3 කියලා එක වැටුණා අනිත් එකට 4 කියා. ඉතින් දැන් ඔයා බලනවාද කොහොමද අපි කන්ටෙන්ට් ටයිප් කරන්නේ? මෙතෙන්ට ගියා. මට දෙන්න තියෙන්නේ ඔන්න සමානයි rand 1 කියලා දුන්නා. ඔන්න කන්ටෙන්ට්. හරි. මේක පැරග්‍රාෆ් එකක්. ස්ටයිල් එක මොකද්ද? පැරග්‍රාෆ් එකක්. මේක මොකද්ද? ෆෘට්ස් කියන්නේ හෙඩින් 1. දැක්කද? පේනව නේද? ඒ ටික සිලෙක්ට් වෙලා තියෙනවා. හරිද? ඉතින් ඔයාලා මෙතෙන්ට පැරග්‍රාෆ් එකක් දාගන්න ඕන නම් සමානයි rand 2 කියලා දෙමු. හරි. අන්න පැරග්‍රාෆ් තියෙන. මේ තියෙන ඔක්කොම පැරග්‍රාෆ්. ඉතින් ඔයාලා මෙන්න මේක නම් තියන්න ඕනේ නැහැ මෙතන. ඕක මෙහාට ගන්න පුළුවන්. මේ ස්පේස් එක අවශ්‍ය වෙන්නේ නැහැ. ඕක වාට උඩට ගන්න පුළුවන්. මොකද මේවා හරියට වර්ගීකරණය කරලා තියෙන හින්දා. හරි. පස්සේ මම කියා දෙන්නම් කොහොමද මේ මාතෘකාවක් ඉවරුනහම අපි කොහොමද අනිත් පැත්තට ගන්න කියලා. දැන්ට ওই ටික මතක තියාගන්න. හරි. ඉතින් සාමාන්‍ය ළමයි මම මෙච්චර ටයිම් ගන්න නැහැ ඔක හදන්න. හරි. මම කරන්නේ මොකක්ද දන්නවද? මම කරන්නේ මුලින්ම දැන් මේ නෝමල් එකනේ තියෙන්නේ. හරි. මෙන්න මෙහෙම නිකන් ටයිප් කරගෙන යනවා. හරි. ටයිප් කරගෙන කියලා මොකද කරන්නේ? සිංහල මෙන්න මෙතන දාගන්නවා නම්බර්ඩ් ලිස්ට් එක. දාගෙන එකක් දැන් පළවෙනි එක හරිනේ. දෙවෙනි එක ඉස්සරහා තිබ්බා 1.1 කරගත්තා. 3 1.1.1 කරගත්තා. තව එකක් ඕන නම් 1.1.1.1 කරගත්තා. හරිද? මේ ටික මොකද වෙන්නේ? මේ පළවෙනි එක විතරක් 14යි බෝල්ඩුයි ඊට පස්සේ මේක වෙනවනේ. හරිද? 1.5 වෙනවා. ඊට පස්සේ මේ තුනම සිලෙක්ට් කරලා මම මොකද කරන්නේ? 12. හරිද? බෝල්ඩ් ඊට පස්සේ 1.5 සිලෙක්ට් කරා. that's all. හරිද? දැන් මොකද කරන්නේ? එකින් එක ගිහලා මේක ක්ලික් කරා heading 1 එකට දුන්නා. මේක ක්ලික් කරා heading 2 එකට දුන්නා. මේක ක්ලික් කරා heading 3 එකට දුන්නා. මේක ක්ලික් කරා heading 4 එකට දුන්නා. that's all. හරිද? heading 4 එකට දුන්නා. ඔන්න මම මේකත් ගිහලා heading 4 එකට දෙන්නම්කෝ නිකන් පේන්න වගේ. දැක්කද? අර සිලෙක්ට් කරන්න ඕන කියලා මම කලින් කිව්වනේ. සිලෙක්ට් කරන්න ඕනෙමද? නෑ. නිකන් ක්ලික් කරලා එතෙන්ට heading 4 එකට දුන්නොත් ළමයි වැඩ කරනවා කියන කොළුවේ තියාගෙන. ඉතින් ඔය වගේ පොඩි ට්‍රික්ස් තියෙනවා. චුට්ට ඉතින් තේරුම් ගන්න වෙනවනේ. හරි. ඕකේ. දැන් මාර කේස් එකක් තියෙනවා. මොකද්ද? හරි. මෙන්න මේක නිකන් පඩි පෙළ වගේ නේද ඇවිල්ලා තියෙන්නේ. හරි. ඔහොම තිබිලා පුළුවන්ද පඩි පෙළ වගේ අපිට ටයිප් කරන්න පුළුවන්ද? බෑ. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේදී බලමු කොහොමද මේ පඩි පෙළ හරි පෙළට අපි ගන්නෙ කියලා. එහෙනම් හැමෝටම සුබ දවසක්. Thank you.